අයිබෝන් යාළුවනේ ලංකා ගාඩන් YouTube නාලිකාව වෙත මගේ ආදරණීය යාළුවෝ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. අපි මීට කලින් වීඩියෝ එකෙන් දැක්කට වඩා ටිකක් වෙනස් වීඩියෝ එකක් තමයි අද මම ඔයගොල්ලන්ට ගේන්න බලාපොරොත්තු වෙන්නේ. බලන්න ඔයගොල්ලෝ මම ඊට කලින් ගෙනාපු වීඩියෝ වලට ටිකක් වෙනස්. මෙන්න මේ විදිහේ පැලයක්. මේ පැලේ ස්වභාවිකවම පැලවෙච්ච පැලයක් මම හොයාගත්තේ. මෙන්න මේ පැලේ කොහොමද අපි සාර්ථකව බඳුන්ගත කරගන්නේ, සාර්ථකව කොහොමද කප්පාදුවක් කරගන්නේ කියලා පියවරෙන් පියවර අද අපි බලමු. ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙයි මෙන්න මේ මම අද ගේන්න උත්සාහ කරන මේ වීඩියෝ එක. රැඳිලා ඉන්න දිගටම වීඩියෝ එකත් එක්ක ඔයගොල්ලන්ට ගොඩක් වටින තොරතුරු ලබා ගන්න පුළුවන්. අවසාන වෙනතෙක් රැඳිලා ඉන්න මාත් එක්ක. වර්ධනය කරගන්න පුළුවන් ඉතා කුඩා අවදී ඔයගොල්ලන්ට හොයාගන්න පුළුවන් නම් පැලයක්. ගොබය මෙන්න මේ වගේ ඉතාම සුළු කොටසක් වර්ධනය වුණු පැලයක්. මම මේ වගේ වර්ධනය වුණු පැලයක් මම හොයාගත්තා. ඒ හොයාගෙන නැවත ලෙල්ල සුද්ධ කරලා ඒ ආකාරයෙන් අවසන් කරලා මම වතුර මාධ්‍යයක පුහුණු කරනවා. දැනට මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් මේ පැලේ. දැනට මේ පැලේට මාස 2ක් වගේ තමයි වෙන්නේ. ඉතාම නිරෝගීමත් විදියට තියෙනවා. ඔයගොල්ලන්ට මීට වඩා සාක්ෂි අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයගොල්ලන්ට වතුර මාධ්‍යයක පැලයක් සාර්ථකව බඳුන්ගත කරගන්න පුළුවන් කියන එක. මේ පැලේ දිහා බලන්න ඔයගොල්ලෝ කුඩා අවදී මම හොයාගත්ත පැලයක්. ආපු පළවෙනි මුලේ ඉඳලා, ඒ කියන්නේ පළවෙනි මුල විතරයි මට අයින් කරන්න ඕනේ. පළවෙනි මුලේ ඉතින් පස්සේ ආපු මුල් තුනම ඉතාම නිරෝගීමත් විදියට අධීර 3කට තියෙනවා. මෙහෙම වර්ධනය කරගන්න කිය ඔයගොල්ලන්ට හම්බෙන වාසිය තමයි මේ ගෙඩිය හැඩයටම ඔයගොල්ලන්ට පේනවා ඇති මේ මුල වෙන CC එකට යන්නේ නැහැ. මේ ගෙඩිය වුණත් බලන්න මේ ගෙඩිය මේ හැම එකකම වතුර මාධ්‍යයේ ගුණ කිරීමේ වාසිය තමයි මේ කටුවත් එක්කම මේක පහළට අදවගත්තට පස්සේ මෙයාට පස් මාධ්‍යය මෙතනින් පහළට දීලා මේ ගෙඩිය වාර්නිෂ් කරලා අවසන් කරලා ඉතාම අලංකාරවත් පැලයක් ගන්න. මොකද ඒකේ පියවර කීපයක් තමයි මම මේ සිද්ධ කරලා තියෙන්නේ. මුල් තියෙනවා, ඊට අමතරව අතු 4ක් 5ක් වගේ තියෙනවා. මම ඒවා කට් කරලා තියෙන්නේ. දැන් මේ එන දළු අත්තට ඊටාම පහසුයි මෙතනින් එහාට වර්ධනය වෙන්නේ. එතකොට එයා ස්වභාවිකවම මුල් අවස්ථාවේ ඉඳලම බොන්සායි හැඩයට පත් වෙලා තමයි වර්ධනය වෙන්නේ. ඕගොල්ලෝගේ දැනගැනීම සඳහා තමයි මම මේ පැලේ අරන් පෙන්නේ. මේ පැලේම තිබුණ පොල්ලෙල්ල තියෙනවා. මම පොල්ලෙල්ල මැද්දෙන් මේ මුල් වලට හානියක් නොවන විදිහට නැවත පොල් ගෙඩිය සුද්ධ කරලා මෙන්න මේ ආකාරයට තියලා මේ පැලේ වර්ධනය කරගන්න. ඊට පස්සේ වතුර මාධ්‍යයකට ඔයගොල්ලෝගේ පැලේ දාගන්න. මෙන්න මේ ආකාරයෙන් වතුර භාජනයකට තමයි මම දාලා තියෙන්නේ. ඔයගොල්ලෝ එහෙම අවස්ථාවක පැලයක් හම්බුනොත් ඔයගොල්ලෝ මේ දේ කරන්න උත්සාහ කරන්න. මේ පළවෙනිම ගොබ අතු, ඒ කියන්නේ මේ පැලේ වර්ධනය වෙන ඉතාම කුඩා අවදී ආපු ගොබ අත තමයි මේ මැරලා තිබුණේ. මම ඒක තමයි ඒ ඉවත් කරේ. ගොඩක් පහලින් කපන්න එපා. සාමාන්‍ය ඉඩක් කියලා පැලේට හානියක් නොවේ කියන මට්ටමින් ඔයගොල්ලෝ කපන්න. ඊළඟට ඊළඟ අත්ත තියෙනවා. ඒකත් ඒ ආකාරයෙන්මයි. යම් දුරක් ඔයගොල්ලන්ට තේරෙනවා පැලේට හානියක් නැති වෙයි කියලා අන්න එතෙන් විතරක් කපන්න. කැපුම් යොදන හැම අවස්ථාවකම පහළම
අත්තට වඩා සෙන්ටිමීටර් භාගයක් සෙන්ටිමීටරයක් විතර උඩින් ඊළඟ කැපුම යොදන්න. ඒ ආකාරයට ඒ අර ආපු ගොබාතු සුද්ධ කරලා පැලේට පහසුවක් අරන් දෙන්න ඊළඟ අතු වර්ධනය කරගන්න. යාළුවෝ ගොඩක් වෙලාවට අපහසුතාවයටපත් වෙන්නේ මේ ගස්වල අතු පුහුණු කරගන්න ගියාම මොකද ඒගොල්ලෝ බයයි කප්පාදු කරන්න. මම කියන්නේ කොයි වෙලාවකවත් බය වෙන්න එපා, පැකිලෙන්න එපා. ඔයගොල්ලෝ බය නැතුව මේ අතු සුද්ධ කරන්න. සුද්ධ කරත් ඔයගොල්ලන්ට පුළුවන් පැලේ කුඩාවදීම ලස්සන අතු ගන්න පුළුවන්. ඒ කියන්නේ හොඳට පහළට හැරෙන අතු. ඔයගොල්ලෝ මේ බලන්න මෙන්න මේ විදිහේ අතු. දැන් මෙන්න මේක මම කපන්නේ නැහැ. කොයි වෙලාවකවත් මේ අත්ත දැන් පැලේට ලොකු හානියක් මේ කැපුවොත් ඒක නිසා මම මෙන්න මේ ආකාරයට නමලා විතරක් මෙයාට දෙනවා පහසුවක්. එතකොට අපිට පුළුවන් තව සතියකින් විතර වගේ මේ පැලේට මේ අතු වේලිලා ගියාට පස්සේ කපලා අයින් කරන්න. බලන්න තවත් ඒ වගේම ආපු ගොබ එක අත්තක් තියෙනවා. එතනින් පස්සේ තියෙන හොඳට විහිදෙන්න පුළුවන් ඉඩපාඩු තියෙන අතු. ඒක නිසා මෙන්න මේ බලන්න ඔයගොල්ලෝ දැල් හනස කොටසක් තියෙනවා මේ හැම අත්තකම. මේ හනස කොටස අයින් කරගන්න ඉස්සෙල්ලාම. බලන්න යාළුවනේ පළවෙනි අදියරට මම කියන්නේ මෙන්න මේ වගේ අවස්ථාවක අවසන් කරන්න කප්පාදුව ප්‍රධානම හේතුව තමයි මේ ගහේ තියෙන ඊටාම සියුම් ස්ථාන තමයි මෙන්න මේ වගේ සුදු පාටින් පෙන්වන තැන්. මේ තැන් වලට දලඹුවන්ගේ කුරුමිනියන්ගේ හානියක් වෙන්න පුළුවන්. ඊට අමතරව වැහි වතුර වැටුනොත් ඒකත් පිච්චෙනවා කොළ. ඒක නිසා මේ පරිස්සම් කරගන්න මේ අවදී. ඒකද මෙන්න මේ ගානට වගේ කප්පාදු කරගෙන පැලේ සතියක් දෙකක් වගේ යනකොට ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ සුදුම තියෙන හරිය ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ ලා කොළ පැහැයට වෙනස් වෙනවා බලන්න පුළුවන්. අන්න එතකොට මම ඔයගොල්ලන්ට කියන්නේ ඒ කොටස තව ටිකක් පහළට සුද්ධ කරන්න. තව ටිකක් පහළට සුද්ධ කරලා එතකොට මෙන්න මේ ආකාරයෙන් කොළ මැරීගෙන යනවා ඔයගොල්ලන්ට දකින්න පුළුවන්. වේලෙනවා. මේ වේලිච්ච කොටස ඔයගොල්ලන්ට ඉවත් කරන්න පුළුවන්. මෙන්න මේ ආකාරයට කපලා ඉවත් කරන්න. එතකොට ඔයගොල්ලෝගේ පැලේ ක්‍රමක්‍රමයෙන් අර අතු බේරෙන ස්ථානය දක්වා සුද්ධ කරන්න පුළුවන්. එතකොට මෙයාගේ මේ අතු ස්වභාවිකවම මේ ගහ විසින්ම අතු වෙනස් කරගන්නවා. ඉතින් හොඳ වටිනා උපදෙස් ටිකක් මම ඔයගොල්ලන්ට මගේ පැලේ ආශ්‍රයෙන් මේ කියලා දුන්නේ. රැඳිලා ඉන්න මම මේ පැලේ බඳුන්ගත කරලා අවසන් කරලා ඔයගොල්ලන්ට පෙන්නන්නම්. අපි මේ පැලේ දැන් බඳුන්ගත කරගමු. මේකට අපිට රෙදි කෑලි කීපයකුත් මෙන්න මේ වගේ භාජනයක් මම ගන්න මේ ටොෆි බෝතලයක් මේ වගේ භාජනයක් හොඳයි. මේ වගේ එක මාස දෙකක් වගේ අපි ට්‍රේනින් කරගන්න ඕනේ. මොකද මේ මුල් වලට පහළට එන්න කාලයක් ඕනේ. ඒ කාලය ඕන නිසා අපි මේක වතුර භාජනයක පුහුණු කරගන්න. ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා මම විශ්වාස කරනවා මේ මම අද ගෙනපු වීඩියෝ එක. ඔයගොල්ලෝ මම මේ ගෙනපු වීඩියෝ එකට කැමති නම් මගේ වීඩියෝ එකට ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඉතින් රැඳිලා ඉන්න දිගටම වීඩියෝවත් එක්ක ඔන්න යාළුවනේ අපි කලින් දවසේ වර්ධනය කරගන්න ලද මේ පැලේත් එක්ක අපි ආයෙත් මුණ ගැහෙනවා. සති 3කට පස්සේ අපි බලමු කොහොමද මේ පැලේ වර්ධනය වෙලා තියෙන්නේ, ඊළඟ කප්පාදුව කොහොමද කරන්න ඕනේ කියලා. මොකද මට ගොඩක් අවශ්‍යතාවය තිබුණා ඕගොල්ලන්ට පෙන්වන්න ඊළඟ කප්පාදුව කොහොමද කරන්න පුළුවන්. ඕගොල්ලෝ උනත් පැලයක් හදාගත්තට පස්සේ සාමාන්‍යයෙන් පැලේ වර්ධනය කොහොමද, මුල් ටික වර්ධනය වෙලාද, අතු ගොබාතු කොහොමද තියෙන්නේ, ඒ ටික ඕගොල්ලන්ට බලා ගන්නත් එක්ක තමයි මම අද අදහස් කරේ මේ වීඩියෝ වෙනස්ම විදියකට අරන් එන්න. අපි බලමු යාළුවනේ කොහොමද මේ පැලේ වර්ධනය වෙලා තියෙන්නේ කියලා. මේ පැලේ අලුතෙන් මුල්
3ක් වර්ධනය වෙලා තියෙනවා. අපිට පුළුවන් ඊට පස්සේ මේ මුල් වෙනස් කරගන්න ඕන නම් අපිට වෙනස් කරගන්න පුළුවන්. මේ මුල් කපලා ඉවත් කරගන්න ඕනේ. ඊට අමතරව මෙන්න මේ අපි කලින් දවසේ සාමාන්‍ය කප්පාදුවක් කරා ඒ කොටස් ටික අයින් කරන්න ඕනේ. මේ කොලාතු මැරිලා තියෙනවා. මම ඔයගොල්ලන්ට කියන්නේ ඒකයි මුලදීම එකපාරටම ලොකු කප්පාදුවක් කරන්න එපා. මේ කරන කප්පාදුව මේ ආකාරයට තිබ්බම සති 3ක් යනකොට අතු මැරෙනවා. ඊට පස්සේ අපිට කපලා අයින් කරගන්න පුළුවන්. දැන් අපි බලමු කොහොමද මේ ටික කපලා අයින් කරගන්නේ කියලා. මුල් ටිකයි මේ මැරුණු අතු කෑලි ගොබාතු ටික සුද්ධ කරගන්නේ කොහොමද කියලා බලමු. අලුතෙන්ම කොකනට් බොන්සයි පැලයක් හදාගන්න විදිය පළවෙනි අදියර දෙකම මම ඔයගොල්ලන්ට එකම වීඩියෝ එකක් තුලින් අද අරන් ආවා. ඒකෙන් ඔයගොල්ලන්ට දකින්න පුළුවන් නිවැරදි ක්‍රමවේදය අපි ගහක් කප්පාදු කරගන්න විදිහ. ඒත් එක්කම ඔයගොල්ලෝ පස් මිශ්‍රණය යොදා ගන්න විදිය දකින්න නැති එක එච්චර ලොකුවට බරපතල කාරණයක් විදිහට ගන්න එපා. නැත්නම් ප්‍රධාන වශයෙන් වැදගත් වෙන්නේ මුල් ටික ට්‍රේනින් කරගන්න එකයි ගහ නිවැරදිව කප්පාදු කරගන්න එකයි. ඔයගොල්ලන්ට මම කලිමුත් සඳහන් කරා වගේ මම මීට කලින් වීඩියෝ නිකුත් කරලා තියෙනවා මගේ ලංකා ගාඩන් YouTube නාලිකාව වෙත. ඔයගොල්ලන්ට වෙනස් වෙනස් රූපකායන් වල පොල් පැල බලන්න අවශ්‍යතාවයක් තියෙනවා. ඔයගොල්ලෝ බලන්න පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ මම ලින්ක් දානවා. ඔයගොල්ලෝ බලන්න මේ වීඩියෝ වලට ගිහිල්ලා හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඔයගොල්ලෝ ලයික් කරපු තරමට, කමෙන්ට් කරපු තරමට මගේ වීඩියෝ ගොඩක් කට්ටිය අතරට යනවා. ඒක නිසා ඔයගොල්ලෝ පුළුවන් නම් ඒ විදිහට කරන්න. ඔයගොල්ලෝ වැදගත් දෙයක් ගත්තා කියලා හිතනවා නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාන්න. තවදුරටත් ඉස්සරහට මම විසින් ගේන වීඩියෝ බලන්න අවශ්‍ය හැමෝම සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා දිගටම මගේ නාලිකාවත් එක්ක රැඳෙන්න කියලා සුහදශීලීව ආරාධනා කරනවා. ඔයගොල්ලන්ට සුබ දවසක්.